පන්සලේ පොන්චි හාමුදුරුවන්ට වඩේ එකක් ගෙනිහින් දෙන්නකෝ. පොඩි බයිට් පැකට් එකක් ගෙනිහින් දෙන්නකෝ. බයිට් පැකට් එකක් කිව්වේ අර කඩල ඒව මේව තියෙන. අර කිරි කප් එකට දාලා දෙන අයිස්ක්‍රීම් නෙවෙයි, අර අයිස් පැකට් එකක් ගෙනිහින් දෙන්නකෝ බලන්න කොහොමද කියලා. වෙලාවකට මේ මහණකම ගැන ඔය ඇත්තෝ හාමුදුරුවන්ට ෂෝක් කියලා හිතුවට අපි නම් එහෙම හිතන්න බෑ, සාධාරණ නෑ. ඇයි? දැන් ඔය ඇත්තෝ දායක විදිහට අපිට දාන වේල් කීයක් දෙනවා? දවසට එකයිද දෙකයිද? දෙකයිනේ. අපි දේ වුණාට ගෙදර තුන් එල කාපු කොල්ලෝ. දැන් මේ දාන වළඳලා පාත්‍ර පිඟානේ අපි සෝදගත්තට ඔය පුංචි හාමුදුරුවෝ ගෙදර ඉද්දා ඒක සෝදව්වේ නෑ. දැන් ඔය ගෙවල් වල ඉන්න අවුරුදු 25 28 උන්ගෙත් යට ඇඳුමත් සෝදලා දෙන්නේ අම්මලා තාත්තලා නෙවෙයි, කොල්ලන්ගේ කෙල්ලන්ගේ. එහෙව් සමාජෙක පුංචි හාමුදුරුවෝ තමාගේ සියලු දේවල් ටික කරගන්නවා. අර ටීවී එකේ ටෙලිඩ්‍රාමා එකේ සිදු එකේ පුංචි හාමුදුරුවෝ සෝරත වගේ. ඒ සෝරත මොකක්ද? ස්ක්‍රිප්ට් එක තිර පිටපත ලියලා දීලා තියෙනවා නම්, ඒ දෙබස් වලට උච්චාරණය කරන විදිහත් කියලා දෙනවා නම්, කලා අධ්‍යක්ෂකගේ විදිහට අන්දනවා නම්, ඇක්ෂන් කට් කියපුවම කියලා ඉවර කරන්න තියෙන්නේ. ඒකට ගානකුත් හම්බ වෙනවා. ඔය පුංචි හාමුදුරුවන්ට ලේසි කියලා හිතනවද? එක් උපාසකම්ම කෙනෙක් කියනවලු උදේ පාන්දර ඇවිල්ලා බැලි කික්කියෝ ටිකක් තල්ලු කරනවලු බැම්මෙන්. හාමුදුරුවෝ ඕක දැකලා අල්ලගන්න ඉඳලා හාමුදුරුවෝ කිව්වලු උපාසකම්ම ඔය කරන වැඩේ හරිද? ඈ? ඔයටත් සිල් ගන්නව නේද? ඔය කරන වැඩේ හරිද කියලා. උපාසකම්ම අනිත් පැත්තෙන් ගොඩ වුණාලා හාමුදුරුවන්ට. කොහොමද? ඇයි ඔබ වහන්සේ මොකද්ද මං කරන වැඩේ වැරද්ද මොකද්ද? ඊට කිව්වලු එහෙම නෙවෙයි උපාසකම්ම ඔය බැලි කික්කියෝ ගැන. ඉතින් මොකද්ද හාමුදුරුවනේ මේකේ තියෙන වැරද්ද? වැරදිද නැද්ද? වැරද්දක් නෑ. ඇයි? උපාසකම්ම කියනවා හාමුදුරන්ට ඔබ වහන්සේලානේ අපිට කියන්නේ අලි ඇත්තෝ පූජා කරන එක මහත්ඵල මහානිසංස ලැබෙන පින්කමක් කියලා. හාමුදුරනේ තියෙන ඇත්තෝ අලි ඇත්තෝ පූජා කරනවා. අපි වත්කමේ හැටියට පින්කම් කරගන්න ඕනේ. අපි අහිංසක මිනිස්සු අපිට පුළුවන් විදිහට බැලි කික්කියෙක්ව පූජා කරලා පින් සිද්ධ කරගන්න ඕනේ කියලා. අන්තිමේට මොකද වෙන්නේ? ඒක ප්‍රශ්නයක් නෑ. බැලි කික්කියෝ පූජා කරලා පින් සිද්ධ කරගන්න එක අමුතු දෙයක්වත් නෙවෙයිනේ. අපි ඉමනේ කියලා කියන්නේ චේතනාහං භික්ඛවේ කම්මං වද. චේතනාවනේ කර්මය කියලා කියන්නේ. ඒක ඉතා වැදගත්. පන්සලට බල්ලෝ ගෙනත් දාන්නේ කොහොම? බල්ලෝ නෙවෙයි බැලි කික්කියෝ ඈ. බල්ලෝ ගෙදර තියාගන්න. බැලි කික්කියෝ ගෙනත් දාන්නේ කොහොම කියලා? කාලවත් ඉන්නේ නැත. චේතනාව හොඳයිනේ, නරක නෑ. ඉතින් සැපින්කමක්. හැබැයි ඒ හොරෙන් ගෙනල්ලා දාන උපාසකම්මම පහුවදාට දාන ගේනකොට බැලි කික්කි ජරා කරලා තිබුණොත් කාටද බනින්නේ? අනිත් දායකයෝ. බැලි කික්කි පූජා කරපු උපාසකම්මට හෝ උපාසක මහත්තයාටද බයින්නේ පන්සලේ හාමුදුරන්ට. පිම්බක් ගිල ගිල ඉන්න බලු බෙට් ටික අදින්න දන්නේ. ඒ කියන්නේ අපි මහණ වෙලා ඉන්න බලු බෙටි අදින්න. තවත් සමහර පන්සල් වල සමහර දායකයෝ හිතාගෙන ඉන්නවා හාමුදුරුවෝ ඉන්නේ හරක් බලා ගන්න කියලා. ඇයි? ඔය ගවයෝ එහෙම නිදහස් කරනවනේ. ගන්නේ 20,000ට නිදහස් කරනකොට විකුණන්නේ 50,000ට පින්කමක් තමයි. හැබැයි ඉතින් ලිස්ට් එකේ ඊළඟට ඉන්න එක තව කල් එනවනේ. ඌ තව පැය 8ක්වත් හිටියොත් ජීවත් වෙලා ඒක එනවා. අර අයින් වුණාම එන්න එපා. නිදහස් කරනවා කියන එක ඒක නිකන් මන් දන්නේ නෑ. මට හිතෙන විදිහට ඒක මට හිතෙන වැරද්දක් වෙන්න ඇති. හරක් නිදහස් කරා කියලා ඉතින් නේ ඊළඟ එකා ඉන්නකොට ටක් ගාලා එනවනේ. අරුට අමතර ලාභයක් ඩබල්. හරක් විකුණන එක. හරි කොහොම හරි ඔය වැඩේ කරා කියමුකෝ. හරකා නිදහස් කරලා කොහෙට බාර දෙන්නේ? ඒක හරක් බලා ගන්න එකෙකුට බාර දෙන්න එපා. සමහරු ගෙනල්ලා දෙන්නේ පන්සලට. හාමුදුරු ඉන්නේ ඒකට කියලා. බෝධි පූජාවට ඇවිල්ලා තියෙන අපල උපද්‍රව ටික ඔක්කොම කියලා නඩු අංකෙත් විභාග අංකෙත් බෝධියේ ඉල්ලලා අලුත් දරුවෝ දන්නවා. වැඳ බුදුන්ටත් පවා පැතුවේ මං ඔයා යසෝදරාව අත්හැරලා ඇවිල්ලා. බුදු බව ප්‍රාර්ථනා කරේ බෝධිය සිද්ධාර්ථ කුමාරයා, සිද්ධාර්ථ තාපසයා. එතනට ගිහිල්ලා අපේ මල් පහන් පූජා කළා. වැඳ බුදුන්ටත් පවා පැතුවේ මං ඔයා. ගෑනු ප්‍රාර්ථනා කරන සංස්කෘතිය. ඒ සංස්කෘතියේ මල් පහන් ටික පූජා කළා. තමාට තියෙන අපල උපද්‍රව ටික දුරු වෙන්න බෝධි පූජා තියලා යනවා යන්න මල් ටික සුද්ධ කරන්නේ. පුප්පම් මිලායාති යථා ඉදම් මේ කායෝ තථා යාති විනාශ භාවං. උපාසක මෙහෙම නේ කියන්නේ. මේ මල මැලවෙන්නේ යම්සේද මගේ රූපයත් එසේමයි වියැකෙන්නේ. එහෙම තමයි කියන්නේ. ඒ වුණාට ඔක දකින්නේ පොඩි හාමුදුරුවෝ. පරණ මල් එහෙම ගෙනල්ලා පූජා කරන්නේ නෑනේ. ලස්සන මල්, සුවඳ මල් ඒක පූජා කරන්නේ නේද? වයසට යනකොට දත් ගැලවෙනවා. හම රැලි වැටෙනවා. කොන්ද කුදු වෙනවා. කොණ්ඩේ ඇස් පෙනීම දුර්වල වෙනවා. කොණ්ඩේ කළු වෙනවා. සුදු වෙන්නේ නෑ වයසට යනකොට ඩයි කරනවා නේ. අපි කැමති නෑ වයසට යනවා කියලා පෙන්නන්න. හැබැයි මල මැලවෙනවා කියලා පිළිගන්න කැමති නෑ. පන්සලේ පුංචි හාමුදුරුවෝ තමයි ඔය ටික දකින්නේ. මල් ආසන ටික සුද්ධ කරන්නේ පුංචි හාමුදුරුවෝ. බුද්ධ පූජාව අස් කරන්නේ පුංචි හාමුදුරුවෝ. ඒක නිසා හොඳට මතක තියාගන්න, මේ පුංචි හාමුදුරුවෝ නමක් හදනවා කියන්නේ ලේසි වැඩක් නෙවෙයි.